ശതമാനം സൂര്യന് ഹലോ, അതെ കപ്പകേത്തിനോ അത് ദാഹത്തിന് അപ്പൊ ഈ സാർദക്ക് വലിച്ചിട്ടാണ് ദേവാസിക്ക് സത്യമ ധാവണ വലിച്ചിട്ട അവസാനം എന്നിട്ടൊന്ന് ബേസർഹ അപ്പിട്ട് ഹമാത്തിന്റെ സഹായം ഒക്കെ ചെയ്തിട്ട് ദേവഭാഗാന ഗത്ത് ശവന ഗുരുകെ മഹത്യ ഒബഹമാപത്തനെ ഇത് പശു സ്വാമിനെ ശീലാ അവസരായി സ്വാമീൻ വഹൻസ്, ലഘു സ്വാമീൻ വഹൻസേ കേന്ദ്ര മാഗേ ഗുരു സ്വാമീൻ വഹൻസേ കേന്ദ്ര ദിപ്പാൻ നമ്മൾ അവസരം ഇല്ലാസിട്ടാ കല്യാണ മിത്ര സഹോദര സഹോദരിയാൻ കേന്ദ്ര അവസരം ഇല്ലാസിട്ടിരുന്നവാ ദാഹത്യനി നെയ്വാസിക്ക വേറെ സട്ടഹാനെ സാർത്ഥക വേറെ സട്ടഹാനക്ക് അവസാന മുഹത്ത് സിയല്ലാങ്ങേമ മുലിമ സമാവായ ദിസിരിനവാ മേ പാറ വേറെ സട്ടഹാനട്ട് മട്ട സഹഭാഗി വീമടി നൊഹക്കി വീമ ഗന ഏ വഗേമ ഏ മഗേ ഇട്ടുവിയ യുതു യുതുകം കൊട്ടസ കിസിമ ദയാക് നൊപിരി ഹെല മങ്ങിയ മട്ട ഹക്കി ശക്തി പ്രമാണേ ഈ സിയല്ല മാ ഇഷ്ട സിദ്ധ കര മാഗേ ഗുരു സ്വാമീൻ വഹൻസേ സഹ യോഗാവചര സഹോദര സഹോദരിയാൻ വേണുവേൻ അത്തരമ വിശേഷ കരുണ നിസാ തമായി മട്ട സഹഭാഗി വേണ്ടത് ബേരി ഉണേ ഹൈ ഗുരു സ്വാമി മഹാൻസേ കിസിമ വിളാവക്ക് ഈ കിസിമ ദേക്കട്ട് കിസിമ ബലപേമക് നൊക്കര് മങ്കന ഇതാമ കരുണ അനുകമ്പാവിൻ ഈ സിയലു സിയലുമ ദേവൽ ഗന അവബോധേൻ മുഖത് സ്വാമീൻ വഹൻസേ ഗിഹി ജീവിതേക ഇന്നലെ ആപ്പു നിസാ ദണ്ണോ അപ്പേ ഗിഹി ജീവിതേ യം യം അവസ്ഥാവരതി അപ്പിട്ട് പെഹറഹറിന്ന ബരി യുതുക്കാൻ കൊട്ട സാക്തിയനവ ഏടിക അപ്പി ഏടിക അപ്പി ഇഷ്ട സിദ്ധ കൃമീൻ തമായി അപ്പിട്ട് ഇതിരിയട്ട് അന്ന ഹംബെന്നി വിശേഷേന്മ മേമൻ സന്ദഹൻ കരന്നവ അവശ്യായി മുഖത് മകേ സ്വയം പുരുഷാനുസാ തമായി മട്ട പുലുവങ്ങുനെ സമഹിത വെനുവേ യാം കിസി കൊട്ടസാക് യാം കിസി കർത്തവ്യക്കരാണ് മുഖത് ഒഹു തമായി മട്ട ഏ സിയലും ദേട്ട് അത്ത ഹിതത് ഉണ്ണേ മേവിലാവേ മകേ അത്തഹിത ഒഹുട അവശ്യ നിസാ മട്ട പൊഡക് മേ ദേവൽ വലിയും പൊഡക് ബെഹരട്ട യാണ് സിദ്ധ വെലാത്തിയനവാ മേ ഇങ്ങനെ സഹഭാഗിത്വം പമനാക് അനിത് സിയലും ദേവൽ വലിയും മറ്റു പുളം ഉപരിമയ മനസ്സിയല്ലമ ഇഷ്ട സിദ്ധ കരണമാ ഈ വകേമ മുലിന്മ മമ ദിൽക അക്കട്ടാത് ശ്യാമലി അക്കട്ടാത് അനിത് അയ സിയലും ദിന മേ കർത്തവ്യട്ട അത്തഹിത ദുണ്ണട്ട് ഏ ദിന മീ സിയലു ബറ കരട്ട ഗത്ത കിസിമ ബാധാവക്കിൻ തുറവ് ഹെമ ഹെമ അഭിയോഗേറ്റവും മൂന്ന് ദീല ഇസ്റഹട്ട അന്ന് ദിൽക്കാക്കാത് ശ്യാമലി അക്കാത് അനിവാര്യം ഏതേവാല ഈ വിദ്യത്തെ ഇഷ്ട സിദ്ധ കരാ ഈ വക അം കിസി അവസ്ഥ വലതി പൊടി പൊടി കരുണു പെഹദിലി കിരീമ അത്യാവശ്യ വിലാട്ടിയനവാ മുഖത സംവിധായക മടുള്ള ഗുണക് വിലാവട്ട കറാന്നേ അപ്പി എത്ര അപ്പി മമ ഉണത് ഹുഗ വിലാവക്കതി അപ്പി മുനാത് പിരിസുദു കിരീമേഖന വഥാവത് കരണ ദേവാൽ വലീൻ ഈ പ്രധാനമ ദേവാൽ കരണ കൊട്ടസ് ആയ അപ്പി അപ്പി കിയനവ ഏ ആയിട്ട് അനിത് വെട കർത്തവ്യൻ പ്രബലമ നിസാ ഏ ദേവാൽ വലിയ അയിങ്ങനക്കില ഏ മേ വത്താവേദി സംവിധായക മടുള്ള വിസീൻ മുഖത് പകുടക് അയ അസമീപ തത്വേ ഇതല്ല തീയനവ ഏക നിസാ വഥാവത് കിരീമ വാട്ടപിട്ടാവക്തമായി സെക്കസിലാ തീയന്നെ
ඒක නිසා සංවිධායක මඩුල්ලට සෑහෙන බාර දුරු කාර්යයක් වෙලා තියෙනවා. මොකද ඒ වතාවත් පවා කරන්න සිද්ධ වෙලා තියෙනවා. වැසිකිලි කැසිකිලි පිරිසුදු කිරීම, අනිත් දේවල්, ඒ සියල්ලම වගකීම බොහෝ කරට අරගෙන ඒ ටික කළා තියෙනවා. හැබැයි පමණක් අය මට සමා වෙන්න මම හිම කියනවාට, මොකද මේ දේවල් පොඩි පොඩි වෙලාවල් වලදී අපි ඒවා හිමිට නියපොත්තෙන් කඩන්න තියෙන වෙලාවල් වලදී නියපොත්තෙන් කැඩිය යුතුමයි. සංවිධායක මඩුල්ල ඒ දේවල් කරලා ගොඩක් වෙලාවට අපිට තියෙන්නේ ඊට පස්සේ පර්යංකයක් හෝ මේ සක්මනක්. එතකොට ඒ දේවල් වලට පැමිණිද්දි පරක් වෙන නම් පමණක් අය අමුතු විදිහට බලලා තියෙන වෙලාවල් තියෙනවා. මම මේ වැරදි නෙමෙයි කියන්නේ, මොකද ඔවුන්ගේ හිත් පිරිසිදු වෙන්න ඕන නිසා අපි ඇවිත් තියෙන නිවන් යන්න නිසා. මොකද සංවිධායක මඩුල්ල කියන්නේ සෑහෙන දෙයක් කරට අරගෙන කරන පිරිසක්. ඒක නිසා ඒ අය ගැන පොඩ්ඩක් හෝ අබමල් රීණුවක හෝ සිතුවිල්ලක් පහළ වුණා නම් ඔවුන්ට අකුසලය ප්‍රබලයි. ඒක නිසා ඉතා කරුණාවෙන් මං ඉල්ලා සිටිනවා, මේ මං ගැනවත් සංවිධායක මඩුල්ල ගැනවත් වැරද්දක් හිතන්න එපා. මොකද මම මේක කියන එක මගේ යුතුකම. සංවිධායක මඩුල්ල මේ වෙලාවේදී සෑහෙන මේ ප්‍රබල අභියෝග වලට මුහුණ දීලා තියෙනවා. මේ වැඩසටහනේදී සියලු දේවල් කරට අරගෙන කරලා තියෙනවා. ඒක නිසා සංවිධායක මඩුල්ල ගැන පොඩ්ඩක් වැරදි පැත්තකින් හිතෙන්න සියා තියා බලන්නවත් එපා කියලා මම ඉතින් කරුණාවේ යටහත් පහත්ව ඉල්ලා සිටිනවා. ඒ වගේම අඳහා දායකත්වය හැමදාමත් ගන්න පිරිසක් ඉන්නවා. ඒ සියලුම දෙනාට උපුල් මහත්තයා, ඊළඟට නිලූෂා මහත්මිය, නයනා මහත්මිය, ඒ වගේ අනිත් අයත් අනිවාර්යයෙන්ම වැඩසටහනට සහභාගී වෙන අය දානීය දායකත්වය බාර ගන්නවා. හැබැයි මේ කොට්ටාෂය අනිවාර්යෙන් බාර ගන්න පිරිසක්. ඒක නිසා මම අනිවාර්යෙන් මේක කියව යුතුයි. ඕනම වෙලාවක ඕනම තැනකදී ඒ අය ඉදිරිපත් වෙලා ඕනම අභියෝගයකට මුහුණ දෙන්න ඔය කොට්ටාෂය කැමති වෙලා සිටිනවා. සාමින් වහන්සේගේ ප්‍රවාහණය සඳහා අපේ නිලුෂා මහත්මිය ඒ බාර දුර කර්තව්‍යත් කරට අරගෙන සෑහෙන වෙලාවකදී ඒක සිද්ධ වෙනවා. තව පොඩි දෙයක් මම සඳහන් කරන්න කැමතියි. අපේ මුදල් පැත්තෙන් අපි යම් කිසි මුදලක් ආයතනය නඩත්තුව සඳහා අපි අය කරනවා. ඒ මුදල අනිවාර්යෙන් ආයතනයේ නඩත්තුව සඳහා පමණක්මයි අපි ඒ ගන්නෙ. හැබැයි කැමැත්තෙන් අනිත් අය සාමීන් අපේ ගුරු සාමීන් වහන්සේගේ ඊළඟට සාමීන් වහන්සේගේ ඇත්තටම ඒ කැමැත්තෙන් තමයි කෙනෙක් එය අපි අපිට පූජ කරන්නේ මුදල. ඒක පැහැදිලි කිරීමක් කරන්න අවශ්‍ය වෙලා තියෙනවා. මොකද සාමීන් වහන්සේගේ ප්‍රවාහණයට සහ ප්‍රවාහණය කියන්නේ බවුන්සෙත් සිට නිස්සරණ වණය දක්වා නෙමෙයි. ඒක නිසා මේක ඉතා පැහැදිලිව කළ යුතුයි. සාමීන් වහන්සේ ලංකාවේ හැම තැනම සාමීන් වහන්සේ යනවා, වඩිනවා. මේ මේ වැඩසටහන් එක් දින වැඩසටහනක් නැහැ ඇත්තටම. දැන් දවස් දෙකේ තුනේ හතරේ වැඩසටහන් වලට ඒ පන්සල් වලට ගිහිල්ලා සාමීන් වහන්සේ එම පන්සලේ ඉඳගෙන උදේ ඉඳන් උදේ හවස උදේ තුන උදේ 8ට පටන් ගත්තම වැඩසටහන් 5ට තමයි ඉවර වෙන්නේ. එතකොට සාමීන් වහන්සේ ඒ වගේ දුර පළාත්වලට යද්දී සාමීන් වහන්සේ ඉතාම සුරක්ෂිතව සුපෝභෝගීව අපිට වගකීමක් තියෙනවා සාමින් වහන්සේව ඒ තැන්වලට වඩම්වන්න. අන්න ඒ තැන්වලට වඩම්වද්දී තමයි ඇත්තටම මේ මුදල් පරිහරණය කරන්නේ අපි විසින්. මොකද සාමින් වහන්සේ එක තඹ සපයක්වත් එක මුදල් පැත්තවත් මුකුත්ම බලන්නේ නැහැ. මොකද ඒක සියලු වගකීම් දරන්නේ ශාමලී මහත්මිය භාණ්ඩාගාරිකතුමිය විසින්. ඉතින් ඒක නිසා ඒක මම මේ විශේෂයෙන් සඳහන් කරන්න කැමති. ඒ සහ සාමීන් වහන්සේගේ අනිකුත් මේ අපිට දැන් සූම් ක්ෂණය මදින් අපිට සාමීන් වහන්සේ ඒ දේවල් ලබා දෙනවා. ඉතින් එතකොට සාමීන් වහන්සේගේ ඒ නඩත්තු පැත්තද ඒ සියල්ල චාමලි මහත්මිය විසින් තමයි ඒ සියල්ල මේ වෙන්නේ. ඒක නිසා මම මේ පොඩි පැහැදිලි කිරීමක් එතන අවශ්‍ය නිසා තමයි ඒකත් සඳහන් කරන්න හිතුවේ. ඒ වගේම
අපි මේ වැඩසටහන පටන් අරගත්ත දවස ඉඳන් අපි වෙනකන් ඉතාම සාර්ථක වැඩ මුළු 17ක් වෙනකන් කරන් තියෙන බවුන්සිත් ආයතන මානසික සුවසේනේ. ඒ වගේම තව සතුටුදායක ආරංචියක් කියන්න තියෙනවා. දැන් එක අපේ ලංකාවේ යම් කිසි තැන් තෝරාගෙන තියෙනවා. දැන් ඒ විදියට කටාන මඩම් පැල්ල එතන එයා එතන භාවනා මධ්‍යස්ථානයක් තියෙනවා. ඒ කියන්නේ යෝගීන් 25 දෙනෙකුට ඉතා සුපෝභෝගී විදියට එතන වැඩසටහන් කරන්න ඒ තැනත් ඇත්තටම පාණි මහත්මයා විසින් එතන පව සංවිධායක කෙනෙක් අය එකතු වෙලා එතන පොඩ්ඩක් හොයලා ඒ වගේ තැනක් සුව මේ යෝගීන්ට පහසු විදිහට ඒ ආයතනයත් අපි මේ ඇත්තටම ඒ තැන භාවනා වැඩසටහන් කරන්න මාදම්පේ, මිනුවන් ගොඩ, මීරිගම, රාගම, බටුවත්ත ඒ ඒ පැත්තේ යෝගීන්ට පහසුයි. එතකොට මොකද මේ ප්‍රවාහනයට යන මුදල් ඒවා මේවා ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒ වගේ ඉතා සුළු මුදලක් ගෙවලා ඒ වගේ තැනක අපිට හොඳ වැඩසටහන් කරන්න ඒ වගේ තැනක තැනුත් අපිට හම් වෙලා තියෙනවා මේ වෙනකොට. ඒ යෝගීන්ගේ යෝගීන් වෙනුවෙන් ඒක සතුටුදායක ආරංචියක්. එතකොට ජූලි මාසේ 12, 13, 14 දිනය වෙන් කරලා තියෙනවා කටාන මඩම් පැල්ල මේ ආයතනයේ එතන වැඩසටහන් කරන්න. ඔබගේ නෑදෑයන් නැත්නම් යහළු හෙළියන් කවුරු හරි සිටිනවා නම්, යෝගීන් සිටිනවා නම්, අලුත් අය විශේෂයෙන්ම දවස් 3ක වැඩසටහනකින් තමයි පටන් ගන්න. ඒක නිසා ඒක තව යෝගියෙක්ට තව මේ සම්බුද්ධ ශාසනය සුරක්ෂිත කරන්න හොඳ අවස්ථාවක්. ඒ වගේ දේවල් වලට ඔබගේ කවුරුන් හෝ ආධුනිකය ඉන්නවා නම් ඒ වගේ දේවල් වලට ඉදිරිපත් කරන්න කියලා මම ඉතා කරුණාවෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම ලොකු සාමීන් වහන්සේ අපිට සෑහෙන අතහිත දෙනවා හැම මොහොතකදීම. මේ වැඩසටහනටත් ලොකු සාමීන් වහන්සේගේ උපන්දිනය නිමිත්තෙන් අපි වැඩසටහන ඇත්තරම දිනයක් වෙන් කරලා වෙනස් කරලා අපි ඒ දේවල් ඒ විදිහට ඉෂ්ට සිද්ධ කරා. ලොකු සාමීන් වහන්සේ අපිට දක්වන ඒ දයාව අනුකම්පාව, ලොකු සාමීන් වහන්සේ වෙනුවෙන්ම අපි අප කැප වෙලා අපි වෙනුවෙන් ලොකු සාමීන් වහන්සේ අප කැප වෙලා අපිට මේ කරන කාර්යවේදා ඉඳන් අද වෙනකන් කිසිම දෙයකට අපිට බාධා නොකර අපේ තැනක් අපිට අපේ ආසාමීන් වහන්සේගේ තැනක් අපිට දුන්නා වගේ නෙමෙයි, අපේ තැනක අපි ඉන්නවා වගේ අපිට සියලු පහසුකම් ඇතුව හැමදේම ඒ විදියට අපිට ලබා දීලා තියෙනවා. විශේෂයෙන්ම සාමීන් වහන්සේගේ අතින්මයි අපිට දාණය ලබා දෙන්නේ. අපිට බෙදලා උදේ පාන්දර අපිට හිනා මුසුමුණෙන් ඉතාම ප්‍රියමනාපව අපිට දානය බෙදලා විහිළුවකුත් කරලා එහෙම තමයි ස්වාමීන් වහන්සේ අපිව ඉස්සෙල්ලාම දවස පටන් ගන්න අපිට ආරම්භය ලබා දෙන්නේ. ඒක නිසා ස්වාමීන් වහන්සේගේ සහෝදර සහෝදරයන්, මැණික් අක්කා ඒ වගේ මේ සියලුම දෙනාම, ලොකු දුව අනිත් අය, ඒ සියලුම දෙනා අපිට ඒ විදිහට ආමියකේ දරුවන් අපිට සෑහෙන කර්තව්‍යයක් අපිට උදව් උපකාර කරනවා. ඒ සියලු දෙනාම ඉතාම ආදරයෙන් කරුණාවෙන් අපි මතක් කරනවා. ඒ වගේ චූටි පොඩි හාමුදුරුවොත් අනිත් ස්වාමීන් වහන්සේත් වැඩිය කියලා මට ආරංචි. ස්වාමීන් වහන්සේලා දෙනවටම අනේක වාරයක් පින් සිද්ධ වෙනවා. මොකද අපි මේ උතුම් පුණ්‍ය භූමියේ ඉතාම පහසුව සුරක්ෂිතව ඉන්නේ ස්වාමීන් වහන්සේලාගේ දාඩිය මහන්සියෙන් මේ සියල්ල හරි ගස්සලා අපිට ඒ දේවල් සකසා දුන්නු නිසාමයි අනේක වාරයක් පින් සිද්ධ වෙනවා. තව එක කාරණාවක් කියන්න ඕන. මොකද අවුරුද්ද කියන්නේ අප්‍රේල් මාසේ විශේෂ දෙයක් හැමෝටම. ඒ වුණාට සම්බුද්ධ ශාසනයේ සුරක්ෂිත භාවය කරා යන අපිට අප්‍රේල් මාසේ කියන මං කියන්නේ මං ඒක නිසා මම කිසිම කෙනෙක්ට අවුරුද්දට සුභ අලුත් අවුරුද්දක් වේවා කියන්න ගියේ නැහැ.
හැබැයි මට කතා කරපු අයට මම මේ විදියට කිව්වට මම අලුතෙන් කිසිම කියන්නේ මම කෝල් එකක් දීලවත් මේ කෙනෙක් මෙසේජ් එකක් දාලවත් මම අවුරුද්ද සුබ අවුරුද්ද අවුරුද්දක් වේවා කියලා කියන්න ගියේ නැහැ. මොකද ඒ දේවල් මම මේ වෙලාවේදී කියන්නේ යම් කිසි දෝෂාරෝපණයක් මට එල්ල වෙච්ච නිසායි. මං එහෙම කරේ නැත්තේ මං මට මගේ අවුරුද්ද මට ලැබෙන්නේ මැයි මාසේ මාගේ භාග්‍යවතුන් වහන්සේගේ අපිට අවුරුද්දක් කියලා වෙන්නේ වෙසක් වෙසක් එකයි සමරන්න වෙන්නේ. ඉතින් ඒක අවබෝධය ලැබුණු දවසේ ඉඳන් ඒකේ විදිහට කරන එක මන් දන්නේ මගේ යුතුකම මගේ ක්‍රියාව ඒක අනිත් අයව සනසනවට වැඩිය මට ලොකුයි. මගේ භාග්‍යවතුන් වහන්සේ මම මෙන්න මෙහෙමයි කියන එක මට භාග්‍යවතුන් වහන්සේට බය නැතුව කියන්න පුළුවන්. මම ගුරු සාමීන් වහන්සේට මම කිව්වා සාමීන් වහන්ස එක කැවිල්ලක්වත් අපේ ගෙදර හදුවේ නැහැ. එක කිරිබත් කෑල්ලක්වත් අපේ ගෙදර එදාට හැදුවේ නැහැ. අවුරුද්දක් නැහැ. ළමයි ඇහුවයි අම්මා කියලා. හස්බන්ඩ්ට මම කිව්වා මේක නෙමෙයි අවුරුද්ද කියන්නේ මේ දාටයි කියලා. ඒ අය ඒක පිළිගත්තා. ඉතින් ඇත්තටම මම හිතනවා මං හරිම වාසනාවන්තයි කියලා. මගේ දරුවෝ ඉදිරියේත් ඒගොල්ලන්ට අම්මා අම්මා කියන දේ පිළිගන්න තැනට දරුවොත් ඇවිත් ඉන්න මේ අවස්ථාවක් වුණා ඒක. මම මේ මම මම ලොකුයි මම හරි කියලා මම මුදුනා කියන එක නෙමෙයි මම මේ කියන්නේ. ඒ කියන්නේ අපි යම් කිසි මාර්ගයක යනකොට අපි මේ යම් කිසි මාර්ගයට අපි යනකොට අපි යම් කිසි දෙයක් දැක්කහම එයයි සත්‍ය කියලා අවබෝධ කරගත්ත දවසට අන්න ඒ දේ තව කෙනෙක්ට මේ පණිවිඩය දෙන්න පුළුවන් නම් මං වගේ එහෙම කරපු අය මේ සභාවේ සභාවේ ඉන්නවා ඇත්තටම. මේ ඒ විදිහට කැවිල අවුරුදු කිසිම චාරිත්‍රාක් නොකරපු අය. ඉතින් ඒකත් පොඩ්ඩක් මම සඳහන් කරන්න ගත්තේ ඇත්තටම අපේ ජීවිතේ අපිට යම් කිසි දේවල් අපිට දුන්නාම ගුරු සාමීන් වහන්සේ කිව්වහම මෙන්න මේකයි කියලා ඒක තමයි මං හිතන්නේ. මම නම් මං දකින්නේ බුදුහාමුදුරුවෝ ඒ තුලින්. ඉතින් හැමදාම දැක්කෙත් බුදුහාමුදුරුවෝ ගුරු සාමීන් වහන්සේ තුලින්මයි. මාර්ගයට අපිටම අවතීර්ණ කරලා මේ මාර්ගයේ ඵලයන් කිව්වෙත් ගුරු සාමීන් වහන්සේමයි. ඒක නිසා සම්බුද්ධ ශාසනය සුරක්ෂිත කරන්න නම් සමහිත සුරක්ෂිත කර යුතුමයි. සමහිත වෙනුවෙන් යමක් කළ යුතු නම් ඒ සියල්ල ඒ ආයුරින්ම ඉෂ්ට සිද්ධ කරනවා. ජීවිතේ හැම දෙයක්ම අභියෝගයන් මුණට ඉදිරියට අරගෙන පින් සිද්ධ වෙනවා. වැඩසටහන ඉදිරියට කරගෙන යන සියලුම දේවල් වලින් හැම මොහොතකදීම අප උපකාර කර සියලුම දෙනාට. ඒ වගේම මම නම් නොකියුවාට ඔය සභාවේ සංවිධායක මඩුල්ල විදියට වැඩ කරපු සියලුම දෙනාට අනේක වාරයක් පින් සිද්ධ වෙනවා. උතුම් නිවනින් සැනසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලොකු සාමීන් වහන්සේටද මේ ආත්මභාවයෙන්ම උතුම් නිවන සාක්ෂාත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපගේ ගුරු සාමීන් වහන්සේටද නිදුක් නිරෝගී භාවය චිරජීවනය ලැබේවා. මේ සම්බුද්ධ ශාසනය ඉදිරියටම කරගෙන යාමට මේ ගත්ත මේ සියලුම බාර දුවර කාර්යයන් කිසිම බයක් නැතුව හැම දෙයකටම ඉදිරිපත් වෙලා සාමින් වහන්සේ යම් කිසි ගන්න තීරණවලදී පොඩ්ඩක් මට මම නම් පොඩ්ඩක් මේ ටිකක් බයත් වෙනවා. හැබැයි සාමින් වහන්සේගේ එහෙම එකක් නෑ. හමුත් සාමින් වහන්සේට තියෙන්නේ පුදුමාකාර ශක්තියක් පුදුමාකාර අවබෝධයක් අදිෂ්ඨානයක් තියෙන. ඒක නිසාම තමයි මං හිතන්නේ මේසා කිටි කාලයක් තුර මේසා ලංකාවේ හැම තැනකම වැඩසටහන් පටන් අරගෙන පන්සල් වල සාමීන් වහන්සේලා පවා මම මේ කියන්නේ මම මේ ලොකු කියන්නේ මගේ ගුරු සාමීන් වහන්සේ මෙහෙමයි කියන එක පෙන්වන්න අනිත් අයට උලුප්පල පෙන්වන්න නෙමෙයි. මේක තමයි සුරක්ෂිත භාවය කියන්නේ. මේක තමයි භාග්‍යවතුන් වහන්සේ දීපු දායාදය භාග්‍යවතුන් වහන්සේගේ උතුම් පුත්‍රයන්ට. ඉතින් සාමීන් වහන්සේ වගේ තැන්වලට වැඩසටහන් වලට ගියාට පස්සේ දැන් සාමි ඒ ලොකු පන්සල් වල ලොකු පන්සල් වල ලොකු සාමීන් වහන්සේලත් දැන් භාවනා කරන්න ඇවිල්ලා ඒ අනිත් යෝගීන් වගේම ඒ දේවල් වලට මුල පුරාගෙන යනවා. ඉතින් ඒ වගේ දෙයක් අපි දකිද්දී අපේ අපිට කන් වලට ඇහිද්දී ඒ දේවල් මේ වෙද්දී ඉතින් ඇත්තටම මට අපිට දැනෙන්නේ මේ සම්බුද්ධ ශාසනය කර තියාගෙන යන
සාමීන් වහන්සේලා කොට්ටාශයක් දැන් ඉන්නවා. ඉතින් ඒ අතරින් මට නම කියන්නට අවසරයි. ධම්මරක්ඛිත සාමීන් වහන්සේ මේ ලංකාවට වැඩලා මේ කරන සියලුම කර්තව්‍යයන් ඉදිරියට කරගෙන යාමට ශක්තිය, ධෛර්ය, වීර්ය ලැබේවා. මේ ආත්ම භවයේ ඔබ වහන්සේගේ අවසාන ආත්ම භවය වේවා. අපි වෙනුවෙන් සියලුම දේවල් අපකප කරපු ජයකොඩි පවුලේ සියලුම දෙනාට උතුම් නිවනම සාක්ෂාත් වේවා. ඒ වගේම නැගෙනියටද නිර්වාණ අවබෝධය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි අතරින් හදිසියේ වීරෝට පත් වුණු මේ සියලුම කර්තව්‍යන් ඉදිරියට කර සාර්ථකව කරගෙන යාමට නම් නොකියු අයටද සියලුම දෙනාටද උතුම් නිවනම සාක්ෂාත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මැණික අක්කා, ලොකු දුව, වසන්ති දුව, ආමියකේ දරුවන්, අනිත් අපිට හැම අවුරකින්ම උපකාර කරපු සියලුම දෙනාටද අපිට උදේ දවල් ආහාරය සැපයූ ඒ දෙල්ගොඩ කේටරින් එකේ ඒ මහතාටද, මොකද ඒ මහතා කෑම අපි වෙනුවෙන් දානය සකසන්නේ තව එක මුදලක් වෙනුවෙන් නෙමෙයි, ඔහු කැප වෙලා ඉන්නේ අද යෝගීන් පිරිස වෙනුවෙන්මයි. ඒක මං හොඳටම දන්නවා. එතුමාටද මේ නිවන් අවබෝධ කර ගැනීමට, මාර්ගයට අවතීර්ණ වීමට හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මාතින් මොනයම් හෝ ආකාරයකින් වරදක් හෝ වචනයක් හෝ වැරදි දෙයක් සිදු වුණා නම් මම සියලුම දෙනාගෙන් සමාව අයද සිටිනවා. තෙරුවන් සරණයි සාමීන් වහන්සේ. නම කීමට අවසරයි. විශ්වයෙන් ධම්මරක්ඛිත ස්වාමීන් වහන්සේගෙන් අවසර දෙපා නැමද අවසර ඉල්ලනවා. යෝගී මහත්මයෙක්ට අප වෙනුවෙන් කතා කරන්න තිබ්බ මැත්තේ. ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගේ අවසරයි. අද මේ දානදී වතාවට පැවැත්වෙන මෙම භාවනා වැඩසටහනට නවකයෙකු වශයෙන් සහභාගී වීමට අවස්ථාව ලබා දීම පිළිබඳව සංවිධායක මණ්ඩලයේ සියලුම මහත්මීන් දිවන්ත වෙනවා. ඒ සමගම මම මේකට නැඹුරුනේ කොහොමද කියන එක කෙටියෙන් සඳහන් කරන්නම්. ඒ වගේම කාල වේලා ගිහින් මම විනාඩි 5ක් වගේ දුන්න මේක අවසන් කරනවා. ඒකත් ආවිදැන් මොකද මම මේකට සම්බන්ධ වෙන්නේ ප්‍රකට දැනගත්තේ මගේ කල්යාණ මිත්‍රයෙක් ඉන්නවා අවුරුදු 25ක් විතර ඇතුළු කරන. ඒ කල්යාණ මිත්‍රය තමයි මුලින්ම නාලිකාව ඔස්සේ දැනුම් දුන් වැඩසටහනකින් පස්සේ පාණ්ඩු පලාස වැඩසටහනේ ඉඳලා මේ දක්වා මේ දහස් දක්වා සහභාගී වෙලා තියෙන්නේ. ඉතින් මට මේ ස්ථානය සහ වැඩ කටයුතු අමුතු දෙයක් නෙවෙයි. සියලුම දේවල් අහලා බලලා තියෙනවා, දැනගෙන තියෙනවා, තොරතුරු දන්නවා. ඉතින් අර සහභාගී වීමේ ආසාවක් ඇති වෙච්චින් මේ දාහ දිනවතාවේ මම මේකට සහභාගී වුණා. ඒ සමගම මේකට සහභාගී වීමෙන් පස්සේ මෙම ස්ථානයේ පැමිණියාට පස්සේ මෙම ස්ථානයේ ගොඩනැගු නම් කියන්න අවසර දියසෙන්පුර විමල ස්වාමීන් වහන්සේ අප වෙනුවෙන් දේවාදර පහසුකම් ලබා දෙමින් මෙම ස්ථානයේ අපේම කටයුතු සාර්ථකව කරගැනීම අවස්ථාව ලබා දුන්නා. ඒ දෙකම උන්වහන්සේ මම දැක්ක විදිහට චරිත ලක්ෂණ කීපයක් කියලා තියෙනවා. බොහොම හැඟීම් බල. ඒ වගේම වැඩක් කරනකොට නීට් එකට තියෙනවා. මේ ඒ වගේ ඒ දෙකම තමයි මට දැනුම් දෙයක් තමයි අපිට කාන්සල් එකට ගියාම විහාරාධික ස්වාමීන් වහන්සේ හම්බෙන්නේ කොහොම අමාරු. අපි මේ දවස් පහේ ඉන්නකොට මෙන්න මේ මෙත් මේ වාඩනේ නායක ස්වාමීන් වහන්සේ ඇවිල්ලා අටදින සමාදන් පිටාවක දාන්න දෙනවා. ඉතින් මොන වගේ හැඟීමක්ද ඇති වෙන්නේ? ඉතින් උන්වහන්සේත් අපි වෙනුවෙන් ගොඩාක් කැප වෙලා මෙම ස්ථානයේදී අපිට එදා ඉඳලා අද දක්වා ඉතාමත්ම කාරුණිකව මේවා කටයුතු සාර්ථක කරගන්න අවස්ථාව ලබා දීම පිළිබඳව වර්ණයෙන්ම උන්වහන්සේට ස්තුතිවාද දෙනවා. මොකද උන්වහන්සේත් අපිට හොඳින් දන්නා ලෝකප්‍රසිද්ධ බෞද්ධ නාලිකාවේ ධර්ම දේශනා කරන කථික ස්වාමීන් වහන්සේ නමක්. ඒත් එක්කම මගේ ගුරුදේව උත්තමයන් වහන්සේ මොනබ ගැහෙන තමයි මම අත්ින් වතාවට විවිධ ස්ථානයට ගමිනියේ. මොකද මට උන්වහන්සේගේ බණත් අහලා තියෙනවා, උන්වහන්සේගේ දේශනා ගොඩක් අහලා තියෙනවා. නමුත් මට සජීවීව උන්වහන්සේ දකින්න අවස්ථාවක් ලැබුණේ නැහැ. මෙතෙන්ට ආවට පස්සේ උන්වහන්සේ දේශනා කළ භාවනා වැඩසටහන් වලදී මට තේරුණා
අපි වෙනත ස්ථානවලට ගිහින් භාවනා කරනවා කියලා කරලා තියෙන්නේ මොනවද? මොකද උන්වහන්සේ ඉතාම පැහැදිලිව මේ හැම දෙයක්ම අපිට හිතට වැටෙන විදිහට අනුන් පිළිබඳව පැහැදිලි කිරීමක් කරනවා. ඒත් එක්කම මේ කමඨාන් පිළිබඳව මම යමක් දැනගෙන හිටියට කමඨාන් ලියන්නේ කොහොමද, මේයි ඉස්සත් කරන්නේ කොහොමද, ඒක භාවනාවට කොහොමද සම්බන්ධ වෙන්නේ කියන එක වැඩිදුරට දැනගෙන හිටියේ. නමුත් මේ ස්ථානයේ ආවල් පස්සේ උන්වහන්සේ පැහැදිලිවම මේ අපිට මේ කරුණු පිළිබඳව කියලා දුන්නා. මේ ඉදිරියට කොහොමද මේක කරගෙන යන්නේ කියලා තමයි තාම පැහැදිලි. ඒ නිසා නම් කියන අවසරයි බ්‍රිස්බේන් ධර්ම රක්ෂිත දොළුපින් වහන්සේට අප වෙනුවෙන් මේ දවස් පහඳුල කළ මෙහෙය වෙනුවෙන් මගේ ගෞරවනීය තුදිය මේ අවස්ථාවේදී මුද කරන සිටිනවා. ඒ සම්බන්ධව තව ඉදිරියට කටයුතු කිරීම උන්වහන්සේට කිරිතීම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමි. ඒත් එක්කම මෙමෙ ස්ථානයේ අපි ඒකට අපි කියන්නේ භාවනා යෝගී විදියට අපි ඉතාමත්ම හොඳින් මෙම කාර්ය කරගන්න අපිට අවස්ථාව ලැබුණා. ඒත් එක්කම අපි මේ ඉන්නේ බොහෝම දිවිච්ච පරිසරයක. ඒක ඉදන් කෑකෝ ගැන්නේ නැහැ, කතා කියන්නේ නැහැ, සක්මන් කරන කොටත් මුන්නේ මුන්න දැක්කත් අපි හිනා වුණේ නැහැ, කතා කිව්වේ නැහැ. ඉතින් ඒකෙන් හිතන් දෙපා මේ මිනිස්සු මෙහෙමයි, අර මිනිහා ආඩම්බරයි මෙහෙමයි කියලා. මොකද වෙන දැනගෙන ගියා නම් මම මේ වෙනකොට තිස්තරාගෙන නැහැ. තිස්තනායකම කතා කරනවා. මෙතන බොහෝම අපි දිවිච්ච පරිසරයක්. අපි භාවනා වැඩසටහනක් ආත්මෙන් කරන තැන ඒ වගේ දැන අපි කොහොමද හැසිරිය යුත්තේ කියන එක අපි දැනගන්න ඕනේ. ඒත් එක්කම සියලුම යෝගී මහත්මා මහත්මියන්ට මගේ ගෞරවනීය ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරනවා. මොකද ඉතාම සහයෝගී යුතුව මේ වැඩසටහන අපිට අවසන් කරන්න ලැබීම පිළිබඳ. ඒත් එක්කම මේ ස්ථානයේදී අපි දානමය කටයුතු වලදී දානයේ බෙදීමේදී ඒ අපිට කළ සේවා මට නම් වශයෙන් කියන්න දන්නේ නැහැ. නමුත් ඉතාමත්ම අපේ අවශ්‍යතා හොයලා බලලා මේ මම ඒකයි කිව්වේ උන්වහන්සේ හැමදේම ප්‍රමාණිකෝල සංවිධානය කළා කියලා කිව්වේ. මොකද ඒක අපිට කිසිම අඩුපාඩුවක් ඇති වුණේ නැහැ. ඒ හින්දා අපිට ඒ සාර්ථක කරගන්න ලැබුණා. මොකද සියලු අඩුපාඩු වහන්න විතර අවශ්‍යතා මොනවද බලලා ඒ සියල්ලම සම්පූර්ණ කළ දුන්නා. ඒ වගේම හමුදාවෙම ඒ අපිට මුල් අවස්ථාවේදී කතා කරන්න ලැබුණා. තොරතුරු දැනගන්න ලැබුණා. ඉතින් මේ ස්ථානයේ ඉඳගෙන උන් ලොකු සේවාවක් වෙනුවෙන් මේ තවත් පායකට කරලා තියෙනවා. ඒකින්ද මම විශේෂයෙන්ම ඊට අමතරව මේ ඉත්වදී ප්‍රකාශ කරන්න ඕනේ. මොකද අවුරුදු ගාණක් තිස්සේ මට ඇහිච්ච නම්ම ගැත්තිම අර මගේ කල්යාණ මිත්‍රයා ඒ දවස්වල කතා කරනකොට සවනා ගුරුගේ කියලා, ශ්‍යාමලී කියලා, දිල්කා කියලා, වර්ණි කියලා වගේ නම් ටිකක් ඇහිලා. ඉතින් මං හිතන්නේ මේ සංවිධායක මහත්මීන් වෙන්න ඕනේ මේ ආයතනයේ. ඉතින් එතුමියන්ලත් මේ වගේ කතානක් කරගෙන යන්න මේ දෙන දිරිය ඉතාමත්ම අගය කොට සැලකුණා. ඔවුන් සියලුම දෙනාට මේ මගේ ගෞරවණීය ස්තුතිය පොද කර අතරදී දිනම තෙරුවන් සරණයි. සියලුම දෙනාට යහපත් අන්දමින් පරිස්සමින් සියලු දෙනාටම නිවෙස් වලට යන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ සමගම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා දෙපළටත් තවදුරටත් මේ කටයුතු සාර්ථකව කරගෙන යාමට හැකියාව, ශක්තිය, ධෛර්යය, චිරජීවනයේ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාම තෙරුවන් සරණයි. මේ අවස්ථාවේ අපි ඉඳ නොදුන්නත් කෙටි කතාවක් කිරීමට දීගල මුත්‍යෝගී මහත්මිය ලෑස්ති වෙනවා. නායක සමිති සමගේ අවසර ලැබේවා කවිපද ලිපියන් මත තිස්කම් දෙව උතුම් සහාය ඇති නොපෙනෙන බලවේ ඉහිපට තින්න බවුන්සෙන් අරණෙමු උපන්දිනේ දෙව හිතකි ලැබී
කැලෑරෝ දක්නිසුව අරණන් කරන්නට දසවසරකට පිනිසන්නේ මල්බල දරා ඇති පර පුද්‍රායන සලිත වේනවා අනිත් දවසේ අපි එන්නේ විදාගෙන අර සාජකීය පණ්ඩිත නමන් දැන්නා උදත්තම් තැකිවේවා පියෙක්වගේ පත්තන් දක්දන නැකරුණාව පේනවා පිගන්න ගතහිත පිය නැක පන් යනක ඉලක් නෑ මේ අරණේ පිළිවෙල අපි දකින්න පිළිසිදු පරිචාරය එරම දකි අදිටන සපල කරන යෝගී අපසව සසරින් මිදෙන්න මේ අත්වගේ දිම සසර සියක්ක අලුි දන්පින් කරන්නට අපගල සිදුරු දන්න අවතර දෙන්නේ මේ අසරන අපට මේ අසරේ මේ අරන්නේ වැටවස යෝගී අප පාර තෙරුවන් සරණේ සරණයි අරණේ නන්දමයි අනුමෝදන් අවානි අප වෙනුවෙන් වැඩම කළ අතුරට සිටේ අවසර ලැබී මා මට නම් කියන්න දම් රක්ෂමින් මේ ඔබ කොපමණකින් නත්මදී අපේද ධර්මාසනේ ඔබේ දුර දකින්නට සලාවේ පාන්න බෑ මකන්නට වෙනහඳ දුන්නේ නෑ පන්නපත් අහන්නට මේ නෑ තමයි වදන් ඉන්නවා අපට බෑ වෙනකොට තාත්තා ජාලේ ගියා අනේ දරුවන්හට දුකින් තුනා මොකද මේ ඊයේ දවසේ කටකෙල්ලේ හන්නේ අනේ බවන්සේ දැක්කාමයි සත්තක් ඇති උනේ දම්පැන් පිදු හැම දෙනාම නිද පිරෝගී වේවා උටන් කරන ඔබටම සුපයි තනවිලු මුතු හැම දෙනා සත්‍යත වැඩි වේවි සරණසාර මේ ඔබ කියන සුපයි වැඩි කාලයක් ගන්න මගදී වත්තක් තම සමාධිය කියලා කියනවා සර් ඉන්නකට අවශ්‍යයි නැත්නම් අවශ්‍යයි විශ්වෙන් ධම්මරත්න ස්වාමීන් වහන්සේ ගරුණීය නායක ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. මම හිතන්නේ දැන් විශේෂයෙන් යමක් කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නැවත වරක් මම ඉතාම පුණ්‍යානුමෝදනාත්මකව සිහි කරනවා අපේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ මේ යෝගී පිරිසටත් දක්වන සහයෝගය, ඒ වගේම මෙතන අවුන්සෙට් සුවසෙවන කියන ආයතනය හරහා ඇත්තටම විශාල පිරිසකට සුවසෙවන කරපු එක ගැන ඒ කරුවා විතරක් නෙමෙයි ඒක ඒ ආකාරයෙන්ම නඩත්තු කිරීමට පවා උන්වහන්සේ විශාල වෙහෙසක් මහන්සියක් දරනවා. තමන්ගේ ඒ තියෙන සීමිත ශ්‍රම ශක්තිය සීමිත මූල්‍ය ශක්තිය පදනම් කරගෙන ඉතින් මෙතෙන්ට එන කෙනෙකුට ඒක ඉබේම වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම සුවසෙවන දැනෙන්න පටන් ගන්නවා මේ මහත්ය සඳහන් කෙරුවා වගේ. ඉතින් ඒක පළවෙනි දවසේ දැකපු එක දිනෙන් දින ඒකේ වැඩිවීමක් වර්ධනයක් දකිනවා ඇරෙන්න එතනින් පසුබැස්මක් අපි මොනම ආකාරයකටවත් දකින්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ දෙයක් කරන්න පුළුවන් වෙන්නේ අපේ ලොකු ස්වාමින් වහන්සේ කියන්නේ ඌට විසේ තියෙනවා කියලා ආදරේ. ඉතින් ඒ වගේ මේ විසේ තියෙනවා කියලා කියන්නේ උනන්දුව තමයි. ඒ වගේ උනන්දුවක්, ජවයක් තියෙන ස්වාමින් වහන්සේ කෙනෙක් අපිට මේ වගේ උතුම් ස්ථානයක ලැබිච්ච එක අපි සියලු දෙනාගේම වාසනාවක්. ඔබ වහන්සේ කරන විශාල මහඟු සේවයට ඔබ වහන්සේගේ දෙපා නැමද
ආශිර්වාද කරනවා මේ ආත්ම භවයේදීම ධර්ම අවබෝධයට වාසනාව ධෛර්ය ශක්තිය ලැබේවා නිරෝගී වේවා චිරාත් කාලයක් මේ ශාසන කටයුතු කරගෙන යෑමට සද්ධා විරිය සති සමාධි ප්‍රඥා වැඩේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම උන්වහන්සේ අපිට හඳුන්වලා දෙන්න මා මිත්‍ර චූලානන්ද පෙරේරා මහත්තයා සම්බන්ධ වුණා. ඉතින් එතුමා නොහිටින්න අපිට උන්වහන්සේ හම්බෙන්නේ නැහැ, මේ තැන හම්බෙන්නේ නැහැ. ඒ හින්දා එතුමාවත් මතක් කරන එක මම හිතනවා මගේ යුතුකමක් කියලා. ඒ වගේම මෙහේ මම ඇත්තටම මාස 3කට ආවේ, මාස 3 දැන් අවුරුදු 2 වෙලා, අවුරුදු 2ක් ඉවර වුණා ඇත්තටම. ඉතින් ඒ தത്വෙට මේක පත්කරන්න හේතු සාධක වුණේ ආවට පස්සේ සවනයේ ගත්තු තීරණය. මේ ඔක්කොම බර කරට අරගෙන තාම අදිනවා. ඉතින් ගෙදරින් බණුන් අහන්න නැතුව, ගෙදරින් ගුටි කන්න නැතුව තාම ෂේප් එක යනවා. කොයි වෙලේ ගුටි කයිද දන්නේ නැහැ. ගුටි කෑවත් දැන් අපිට ප්‍රශ්නයක් නැහැ, මොකද අපේ වැඩේ දැන් කෙරිලා ඉවරයි. නේ නැද නැද අපේ හඳුනේ ලොකු හම්බුන්ට නම් එහෙම කියන්න බැයිලු. දෙවන්න මන්නම් කිව්වා. මේ ඉතින් කොහොමත් ඒ ශවණ ඒ ගත්තු ධෛර්යවත් තීරණය නිසා විශාල පිරිසකට මේකෙන් සෙතක් වේගෙන යනවා. ඉදිරියට මීටත් වැඩිය විශාල පිරිසකට යන මංමාවත් පෑදීගෙන එනවා. එතකොට මම මගේ එකම පරමාර්ථය තමයි මේ ලංකාවට ආවට පස්සේ මම දැක්ක විශාල පිරිසක් උනන්දු වෙනවා භාවනා කරන්න. හරියට මේ වචනේ ගිහින් නැහැ. එහෙනම් කියන කෙනාට මේක මොකද්ද, මේ පැටලෙලා තියෙන තැන පහු වෙනවා. ඉතින් ඒක කරන්ඩ මං හිතන්නේ ඒක තමයි බුද්ධ ශක්තිය කියලා කියන්නේ. මංමාවත් විවෘත වේගෙන එනවා. ඉතින් අපි බලමු ඉදිරියට අපි මේ වචනය බහුජන හිතාය බහුජන සුඛාය කියන ආකාරයට මේ බුදුන් ඉපදිච්ච එක සුඛයක් විශ්ව සත්‍යයට ඇතිකරන යම් ආකාරයකින් සුළු හරි මෙහෙවරක් අපිට කරන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් ඒකට කර්තව්‍යයට අත ගහපු සවනටත් ඊට පස්සේ සවන හිමීට ෂේප් වෙද්දී ඒ ගත්තු ජවයට පණ දෙන්න දිල්කා ශාමලි වරුණි එතනින් ගියාම දීපිකා වගේ අය ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ නැත්තම් මට ගුටි කණ්ඩ වෙනවා පාණි මහත්තයා වගේ අය විශාල මෙහෙවරක් කරනවා. ඉතින් ඒගොල්ලෝ හරහා ඒගොල්ලන්ගේ අපකැපවීමට මම මේ සියලු දෙනාටම කෘතඥපූර්ව වෙනවා. ධර්ම අවබෝධය මේ භවයේ තුලදීම ඇති වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕන මට වෙනමම ස්ටුවර්ඩ් කෙනෙක් ඉන්නවා. ඉතින් මේ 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 වැඩසටහන් 17 දීම හැම වෙලාවෙම මගේ දාන කටයුතු වලට කිසිම කතරයක් නැතුව හැමදේම හොයලා බලලා සිද්ධ කරන දෙල්ගොඩ මෑණියන්ටත් මම පුණ්‍ය අනුමෝදනා කරනවා. ඒ වගේම අපි මෙතනට ආපුවාම මෙතන කරන්න තියෙන හැමදේම කරලා ලොකු හාමුදුරුවන්ට අප උපස්ථාන කරමින් අපේ දේවලුත් බලා ගනිමින් ඒ ලොකු ස්වාමීන් වහන්සේගේ නෑදෑ හිතවතුන් මණිකේ අක්කා ලොකුදුව ඇතුළුවේ සියලුම දෙනාටත් ආමියකේ මහත්ම මහත්මීන්ටත් මේ දක්වන සහයෝගයට මේ ස්ථානය රැකබලා ගන්න නඩත්තු කරන දක්වන සහයෝගයට මේ සියලුම දෙනාටත් මේ පුණ්‍ය ආනුමෝදනා වේවා ධර්ම මාර්ගයේම විවුර්ත වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අවසාන වශයෙන් මම සඳහන් කරන්න ඕන සමහිත සංසදය විශාල වැඩ කොටසක් මේ වගේ කරනවා වගේම අපි අන්තර්ජාලය හරහත් කරනවා. ඒවට විශාල පිරිසක් දෙස් විදෙස් වල ඉඳලා අපිට සහයෝගය දක්වනවා. ඒ සියලුම දෙනාටත් අපි මේ වෙලාවේ කෘතඥපූර්වක වෙනවා, පුණ්‍ය අනුමෝදනා සිද්ධ කරනවා. ඒ සියලුම දෙනාටත් ධර්ම මාර්ගයේ වැංජීමීමට වාසනාව ධෛර්ය ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් මම මතක් කරන්න ඕන
අපේ ඊළඟ වැඩසටහන තියෙනවා මැයි මාසේ 3 වෙනිදා ඉඳලා 7 වෙනිදා දක්වා. එඳ මේ සියලුම දෙනාට ආරාධනා කරනවා ඒකට සහභාගී වෙන්න. තමන් දන්න තව එක්කෙනෙක් මේකට එකතු කරගෙන ඉන්න. තව එක්කෙනෙක් එක්කෙනෙකුට එකතු කරගන්න පුළුවන් නම් අපිට මේ වචනය තවදුරටත් ලෝකෙට බෙදා හරින්න පුළුවන්. තමන්ට යම් දෙයක් ලැබුණා නම් ඒ ලැබිච්ච දේ තමන්ගේ තව කාට හරි දෙන්න උත්සාහ කරන්න කියන එක මම මතක් කරමින් මගේ පුණ්‍ය අනුමෝදනාව මෙතනින් අමාර කරනවා. ස්වාමීන් වහන්සේගෙන් මම සමා වෙන්න කියලා ඉල්ලා සිටිනා යම් ආකාරයක වරදක් සිදු වුණා නම් පෙරුවන් සරණයි. මාස පවර්ණය කරනවාද මේ අවස්ථාවේදී මම කීමට අවශ්‍යයි. දේශන කරන මොන ස්වාමීන් වහන්සේගේ කමසේ සිල් පවර්ණය නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අපේ කල්යාණ මිත්‍රවද පූජනීය බ්‍රිස්බේන් ධර්මරත්නික ස්වාමීන් වහන්සේ සමිත සංසදයේ මේ අවස්ථාවේ අපේ බෞද්ධරයේ සිටින නේවාසික යෝගාවචරපත් මේ වෙලාවේ සූන්තාක්ෂමින් සම්බන්ධ වෙන දෙස් යෝගාවචර ඉන්නාමි. අපේ ගෞරවනීය ධම්මරක්කිත ස්වාමීන් වහන්සේ ලෝකසාසනික මෙහෙවරේදී පැවිදි වෙලා කෙටි කලකදී උන්වහන්සේ මේ ප්‍රතිපත්ති ශාසනයේ ඉමහත් වූ දායකත්වයක් ලබා දෙනවා. මීට වසර දෙකකට මත්තෙන් මගේ පැවිදි ජීවිතයේ පියාණන් අමාත්‍යංශලේ කා චූලානන්ද පෙරේරා පියාණන්ගේ සරසවි ජීවිතයේ සංකාලීන වශයෙන් ඊ කල සිය සරසවි අධ්‍යාපනයේ ඕස්ට්‍රේලියාවේ වාසය කරපු අපේ ධම්මරක්කින ස්වාමීන් වහන්සේ මගේ භාවනා ගුරු ස්වාමීන් වහන්සේ නමකට අති පූජනීය උඩේවිගම ධම්මජීව ස්වාමීන් වහන්සේ ඇසුරේ පුරා වසර 20කට වැඩි කාලයක් කිවත් මේ ආධ්‍යාත්මික නැත්නම් මේ ප්‍රතිපත්ති ශාස්ත්‍රයේ තියෙන උත්තම කාරණාවද ප්‍රායෝගික සතිපට්ඨාන භාවනාව තමනුත් එය දියුණු කර ගන්න අතර තමාගේ අවට ඉන්න කල්යාණ මිත්‍රයාට ඉතාමත්ම කල්යාණ මිත්‍රත්වයේ දානය කිරීමට උනන්සේ පෙළඹෙනවා. ඒ ආපු ගමන් මගේදී උනන්සේ ප්‍රෞජ්ජාවට පත් වෙලා පැවිදි ජීවිතයේ පළවෙනි නේවාසික වැඩසටහනට අප සුවසෙවන කුටි මඩල එකකට යෝධ ගස් තියන කෙනෙකුට වාසය සඳහා සුදුසු තැනක තිබ්බේ එක කොටසක් විතරක් අපි පහළ මහල විතරක් ඉදි කරලා තමයි තිබ්බේ. ඉතින් ඒ සියලු අඩුපාඩු සහිතව මම ශ්‍රවණ අම්මා තුලසරෙක් ආගමනේදී ශ්‍රවණ අම්මටත් මේ චූලානන්ද පියාණන්ට කිව්වේ අපි සාමයේ ඒ ගන්න වීරියට අපි උපරිම කැපවීමක් කරලා මගේ බුද්ධ ශාසනයේ ප්‍රතිපත්ති ශාසනයේ ජීවත් කරන්න මේ කුටි මඩල වවුන් වඩන්නට හිතසි යෝගාවචරින්දම නිම කර තනා දෙමු කියන අපි අදිෂ්ඨානයක් තියාගන්නවා. ඒ සසුන් මෙහෙවරේදී අද කෙනෙක් නිවාසිකව සුවසේ මේ ධර්ම වඩනවාද මේ අවසන් අධියද ඉවර කරගත්තේ නැති වුණා නම් ඇත්තටම අපිට මේ ප්‍රායෝගික නිවාසික වැඩමුළුවක් කරන්න බෑ. හැබැයි එය තනා නිම කොට මාසගේ පැවිදි ජීවිතයේ පළවෙනි නේවාසික වැඩමුළුවේ පටන් ගත්ත මේ ආධ්‍යාත්මික මෙහෙවර දැන් ඉතා සුවිසල්
තාත්විකාර්ශික මෙහෙවරක් බවද පත්වෙලා තියෙනවා. ඒ ගැන අප්‍රමාදීව කටයුතු කරලා තමන් වහන්සේ නිවෙන ගමන් අන් අයටද ඉකීම සාධනය කරන්න ඒ කළ සසුන් උපකාරය උතන්න අපේ ධම්ම රක්කිත ස්වාමීන් වහන්සේටත් අපේ සවනාමෝ ප්‍රධාන මේ සඳහා වචනකින් හරිදාය ඒ හැමෝටම කෘතවේදී වූ පුණ්‍යාරෝපණය. ඒක උදෑසන කිරියාහාර නිදාමින හැම දවසකම ජාතික මාධ්‍ය භාවිතයේදී මම නිරෝගී වේවා කියලා මම හිතා වේදිත කැමති කෙනා. ලොකු ස්වාමීන් වහන්සේ දෙලා මේ වැඩම කරන අපේ වැඩම කරන මම හිතන්නේ ස්වාමීන් වහන්සේ නැත කාලේදී අපි කළ මාධ්‍ය ක්‍රියාවලියේදී වැටීම ප්‍රතිචාර දෙන උදාසන ධර්ම සාකච්ඡා ධර්ම දේශනා සාකච්ඡා වලට පත් වුණා. මෙත් නාලිකාවේ ලක්ෂ 10කට වඩා පිරිසක් ඒක මම හිතන්නේ 10-20 මාධ්‍ය ක්‍රියාවලියක් බවට පත් වුණා. ඒක හොඳම ප්‍රතිචාර නමේ ලැබුණා ඒ වැඩ සටහන. ඒකද අපි සතිපට්ඨානෙ මූලික කරගෙන තා පිළිවෙලට වැඩසටහන සංවිධානය කරන උපසාමනසෙ පටන් අරගෙන ඒ හැම මාතෘකාවක්ම එකිනෙකට යාවෙන විදිහට තමයි ගලාගෙන ගිය වැඩසටහන තාම පිළිවෙලට. එකින් ගොඩාක් යෝගීන් නවක යෝගීන් පරපුරක් ඇත්තටම ඇති වෙලා තියෙනවා. ඉතින් අපට ස්වාමින්වහන්සේ මමයි කියන්නේ කවුරු ඒ වැඩමුළු කරත් ඒක මට කිසිම ගැටලුවක් නැහැ. මේ ශාසනය කියන්නේ කල්යාණ මිත්‍රව එකතු වෙන්න බබලන ශාසනය. මගේ බුදුරජාණන් වහන්සේ එක විටකදී දේශනා කරනවා අතුරාටද මිතුරාටද ඥාතියාටද දෙමව්පියාටද කොයි කාට වුණත් දෙන්න තියෙන ලෝකයේ උතුම්ම දායකත්වය තියෙනවා නම් ඒක සම්පත්‍යණේ විනා වෙන දෙයක් කියලා. ඉතින් මේ ශාසනය බෙදා හදා ගන්න මොකක්වත් අපිට නැහැ. මේ කොරෝනා සිවුරත් අනුන්ගේ මේ වක්තිකත් අනුන්ගේ අපිට තේරෙන්නේ මෙන්න මේ දේවල් වලින් ප්‍රයෝජන අරගෙන තමනුත් මේ ප්‍රතිපත්තිය වඩන ගමන් තව මේකට කැමති පිළිසෙට මේක දානය කිරීමේ චේතනාවයි අපි දෙන්නගෙම තියෙන්නේ. අපිට පැවිදි ජීවිතේ උත්වාද කින්නේ අතර වයස් වැඩි වී යටපත් වෙලා මහාන මිච්ච පිරිස් එක්ක බොහෝ අරණ්‍ය ශේස්ත්‍රයේ වැඩිම පිරිසක් ඉන්නවා. හැබැයි අරතිමානී ගුණය අපේ ධර්ම රක්ෂිත හන්තුන්ගේ ඉන නිසා අපි හැම වෙලාවෙම සසුන් පිළිවෙත් තුළ ඒක පෑහෙන ගතිය වැඩි. මොකද මමත් ගෝලයෝ 15ක් ඉස්සක් හදපු කෙනෙක් නේ. තරද නෙවෙයි හරිම අමාරු වෙනමුත්. ඉතින් ඒ වුණත් ඔබ වහන්සේ ඒ පිළිවෙත් තුළ මොකද අපේ අරණ්‍ය සම්පදායක් සාපේ ගුරුකුලයක් ඇත්තටම. ඒ ගුරුකුලයේ තියෙන අනන්‍යතාවයේ ස්වාමීන් වහන්සේට රැකගෙන අපි යෝගාවචර සංඝ පරපුරක් අපි දෙගොල්ලම එකම ශාසනයෙන් ගේන්න අපිට හරිම පහසු වේග විසඳ ගන්න. ඉතින් ඒ නිසා ස්වාමීන් වහන්සේගේ අපෙන් එකම අරමුණ මගේ භාග්‍යවතුන් වහන්සේ යම් ශ්‍රාවක වගකීමක් අපිට පැවරුවා නම් ආන්නේ වගවීම මත ඔය ඇත්තන්ට මේ උතුම් ශාසනයේ නොවැඩූ සීලේ වඩන් නොලබූ සමාධි ප්‍රඥා දිනු කරගන්න අනුග්‍රහයක් වෙන්න කැමති නම් ඒක තමයි මේ පරමාර්ථය. හැම දවසකදීම අපි ප්‍රාර්ථනා කරන්නේ එදා මූගල් වෙලාවෙන් මමයි තාත්තයි ප්‍රාර්ථනා කළේ මේ වන අරණ සුව අරණක් කරලා මේ බිම පළවෙනි දෙවෙනි තුන්වෙනි දිහා ස්පර්ශ කර යෝගාවචරීම්ම මේ බිම ස්පර්ශ කරත්වා කියලා අපි අධිෂ්ඨාන කළේ. එදා මේ ස්ථානයේ යම් පිළිකීමක් කරන්න අපි දෙන්න මූගල් තිබ්බන මේ වෙලාව බැලිවි නෑනේ. මට හිතුණාද 12ද 1ද 2ද මට එහෙම ඒවා නැහැ මං කැව්වා තිබ්බා. මේ දේශපාලඥයෝත් නැ නුන් එනවා යන මෙහි ඒවට අනම්මනම් වලට ගන්න හැටි නෝ. මට හිතුණ වෙලාවට තිබ්බා. ඒ තියෙන වෙලාව හොඳ. ඒ හින්දා මේ ස්ථානයේ අපි යම් ඉදිකිරීමක් කරන වෙලාව අතරේ හැම වෙලාවම අපි හිතුවේ මගේ බුද්ධ ශාසනයේ සෝතාපන්න ශ්‍රාවකයෝ වේවා කියනවායි. ඒ නිසා අපිට බුද්ධලික අරමුණ මගේ සාසන ජීවිතේ නෑ. මට තියෙන පොදු අරමුණ විතරයි. ඒ නිසා හරිම ලේසියෙන් හරි සතුටින් මේ වගවීම අපි කරන්නේ. මගේ එකම සතුට තමයි
මේ ස්ථානය ඇසුරු කරගෙන යම් කෙනෙකුට සමාධි ප්‍රඥා කරගෙන යම් චූටි හෝ වෙලාවකට සක්මනක තවන පියවරක ඉන්න පරියන්කේදී සමාන්ද සුවයෙන් ප්‍රඥාවෙන් මේ ජීවිතය අතාරතේ යම් කෙනෙක් දකින්න උදයත්තේ ගාමිනී අරියාය පන්න මේ සකස් වෙන සංස්කාරක ධර්මයන්ගේ යථා ස්වභාවය පත්තුල් පරිදි දකින්න ඒ දකින්න සුවය තුළ යමෙක් සැරසෙනවා නම් ඒක තමයි ඒක තමයි මගේ බලපොරොත්තු ඒක තමයි සතුට තේ මං හිතනවා ස්වාමීන් වහන්සේ ඒ අපේ අපේ විෂන් එකට අපේ ඒ බලාපොරොත්තුවට පුදුම සාධාරණයක් කරනවා ඒ හින්දා ඔයත්තන් ඉල්ලා තියෙන්නේ මේක දෙදෙක්ට ගියා කියලා ඒක අමතක කරන්න එපා අද දවසේ දවස් පහක් ඉඳලා ගියයි කියලා මේක අමතක කරන්න එපා මේක ජීවිතේ කරගෙන අපේ ස්වාමීන් වහන්සේ ලිව්වා වගේ ඇත්තටම මේ තව කෙනෙක් මේකට යොමු කරන්න මම හිතන්නේ දෙන්න තියෙන ටැස්ක් ඉතින් උන්වහන්සේලා දා මුළුනා වගේ අපි දැන් එකම ආරම්භ තමයි පිට පාඨශාලාව ස්වාමීන් වහන්සේ මේ කළ උපකාරයට සමගිත නැත්නම් අපේ සියලු යෝගාවචින සිවන පිළිසර පනල එක වහලක් යටතේ මේ වර්ණික දීලා ඒ වගේ පොදු වර්ණ කියනවා මේකට මෙතන අපේ නය නම්ම විශාල උදව්වක් කළා අපේ සුගත් මහත් දෙලා අපේ බොහෝ දෙනෙක් උදව් කරලා ඇතට ස්වාමීන් වහන්සේ ඉතින් අපේ නය නම්ම ඒ වෙලාවට කියපු උපකාරයක් කළා ඉතින් ඒ හින්දා අද අපි ලොකු බලනස්සක් තියෙනවා අපි බොහෝ දුරට ස්වාමීන් වහන්සේ වස් කාල සම්පදා වෙලා මේ වස නිම කරගෙන මගේ අදිස්ථානයේ උන්වහන්සේ වඩම්මලා මේ වැඩමුළුවේදී යෝගීන්ට ධර්මයන් පූජා කරලා ශාසනික දානය කිරීම. ඒකට අපි පුදුම කැපවීමක් කරනවා හිතන්නේ දැන් වාහනේ කොහොම දෙන්න කියලා හිතාන ඉන්නේ දැන් මේක කරගන්න බැරි හින්දා. ඉතින් ඊට පස්සේ වෙන යෝජනාවක් ආවා වාහනේ කඩයක් කරලා මොන සල්ලි ගන්නවලු මොකක්ද මට වාහන වැඩන්නේ. මම කොහොමත් එහෙම කෙනානේ මම අතාරිනවානේ. ඉතින් දැන් මම හිතන්නේ වාහනේ මොකක්ද එකක් කරලා මේ සල්ලි අරගෙන ඔකේ ඉවර කරනවා. ඕවා කරනවා නැහැ. ඉතින් ඒ නිසා මට ඕනම එකක් අතලා ඉන්න ඕනේ. ඒ හින්දා ඒක හරි කරලා දැන් ඒක කරනවා. කළා කොහොම හරි ශාලාව මෙතන මේ යෝගීන්ට දැන් මේ උන් ටිකක් මම පේනවනේ. මම අර දුරු කොල්ලක් තියාගෙන ඉන්නේ. ඉතින් ඒ හින්දා ඒ පිරිස බොහොම සතුටින් අපේ ලොකු ස්වාමීන් වහන්සේ ලෝකයාගේ ඉන්නපත් කළා අපේ මේ සතුපාසල. ඉතින් ඒ ළමයින්ට මඟ පෙන්වන්න ගමන් මේ කාර්යයේදී අපිට මේ සඳහා ලොකු ශාසනික මෙහෙවරක් කරන්න ලැබෙනවා. ඉතින් එන්න ඒද අපි අරමුණක් කරගෙන තියෙන දේ වගේ ශාසනික අරමුණක් එක්ක හැමදා අපේ දායකත්වය අපිට එක්ක ඉන්නම මට දෙන්න තියෙන ලොකුම තෑග තමයි අපි දෙන්න තියෙන ලොකුම වත්කම මේක. ඒ නිසා ඒ වත්කම ඔයත්තට දීලා යමෙක් සැනසෙනවා නම් මේ බුද්ධ ශාසනය තුළ මගේ බුදුරජාණන් වහන්සේගේ දායාදේ හිමිකරුවන්ට පත්වීමයි අපි අදිස්ථානෙකින් සවනම්ම මේ වැඩමුළුවට අපි සෙයින්ම කාර්ය බහුල වුණා. සවනම් නැති අඩුව නම් මම දන්නවා ස්වාමීන් වහන්සේ. ඔවුන් දාවේ නැති වුණාට යන්න හිතට දැනෙනවා වැඩි. සන්තෝෂනේ. ඔවුන් නැතුව අඩු තේරෙනවා මට කිව්වට. ඉතින් ඒ හින්දා නම් කෙසේ වුණත් සවනම්ම මේ දවස්වල වග වීම කියන්නේ ලෞකික ජීවිතේ. ඉතින් අපේ සවනම්ම මෙතන නොහිටියා මන්දන සුන් එකේ මේ වෙලාවේ අහන්නේ තමයි ඒ හින්දා අපේ සවනාමෝනි අපේ දීර්ඝාම මට ඔය කියන්නේ කාද මේ අම්මගේ නම හැමදාම මතක වෙනවා ඉතින් මොන්දා ප්‍රධාන මේ වැඩමුළු සඳහා හැමදාම සම්බන්ධ වෙන හැමෝටම පින් දීමෙන් ඇත්තටම අපේ ලොකුම සැනසීම ඔයත් මේ සක්මන් මොළු ස්වාමීන් වහන්සේ මේ යෝගීන් සක්මන් කරනකොට මේ පරියන්ඛයක් කරනකොට මම හරි සතුටුයි ඒක මම පුදුම සැනසීමක් වුණා ඒක තමයි මගේ ජීවිතේ එකම දර්ශනය ඒ නිසා අර අත්තන ගලු වංශේ එක තැනක තියෙනවා ඉමන් සරත්තං සීතං ශරීරං ලෝකස්ස හිතත් මේ කියලා
මගේ මේ ලේ මස් නහර ඇට සහිත මේ ජීවිතයේ ලෝවට වැඩ පිණිසම දරන්නේ කියන එක ඒ නිසා එහෙමනම් අද දවසේ අපි මම හිතන්නේ මේ තාවකාලික සම්මේලන විරාමයක් දෙන්නේ නේ මම සම්බන්ධයි ඒ නිසා සාමාන්‍යයෙන් අපි දෙන්න උපාදාන කර විදිහට දාලා යන්නේ නැහැ ඒ නිසා මේ මම කොහොම හරි පසී බන්ධනයක් කරලා තියෙන්නේ මම ඔය දාන බෙදන්නේ නිකන් නෙවෙයි දැන් අල්ලගෙන ඉන්නේ ඕක දැන් දාලා යන්නේ දවස්වල් දෙකක් ගෙදර ගිහිල්ලා යනකොට මම බෙදෙන විදිහ මතක් කරගන්න ඕක ඉතින් හරි ඉතින් ඒ නිසා අපි සතුටුයි හැමෝටම හදවතින්ම ආශිර්වාද කරනවා මගේ බුද්ධ ශාසනයේ පුරුදුන් බවින් හෝලා ආර්ය ශ්‍රාවක ශ්‍රාවිකාවන් වේවා ඉන්න අපි පවර්ණ කරන්නේ සමිත හොඳයි নমস্কারයි යන බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි තුතියාමි බුද්ධං සරණං ගච්ඡාමි තුතියාමි ධම්මං සරණං ගච්ඡාමි තුතියාමි සංඝං සරණං ගච්ඡාමි තුතියාමි බුද්ධං සරණං ගච්ඡාමි තුතියාමි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පූර්ණං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමීසෝ ඉච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මච්ඡපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි මේති සරණය සහිත පංච සීලය මාර්ගඵල නිවන් පිණිස හේතු වේවා ඉස්සරණේන සද්දී පංච සීලං ධම්මං සාරුණං සුරක්ඛිතං කତ୍වා ප්‍රමාදේන සම්පාදේත අපි දෙවියන් පින්වන්නාට කර ආකාසට්ටාච බුම්මට්ටා දීමානාග්‍රාමිනිත්තිකා පුඤ්ඤං කංගනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසන චිරං රක්ඛන්තු දේශන චිරං රක්ඛන්තු අම්පරං සාදු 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 එමනම් අපි තමන්ගේ වඩු මාර්ගිනාදිය පිළිවෙලට අරගෙන පොඩ්ඩක් ඉල්කාම බලන්න මේ මෙට්ට ටික අර කෙලවරින් ගොඩ ගන්න පිළිවෙලට එහෙම දාන්න කිව්වොත් තමයි තියන්න අපි ටික අස්පර තම තමන් ගෙනාවු බඩුවා යාවී සියල්ලම හැගෙන යන්න අපිට ඉතින් වෙනදා වගේ කෙස් ටිකයි පණ ටිකයි කියලා යන්න ඒවා අපි බලා ගන්න ඊළඟට අපේ ස්වාමීන් වහන්සේ ගිනාපු පිරිකර ආදිය පූජා කරන්න වන්දනා කිරීමෙන් පස්සේ ඒවා සාදු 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 කමාමි කමාමි සම්පතං කමාමි කමාමි සම්පතං
සාදු සාදු සබ්බී තියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ වාතන්තරායෝ සුඛී දීඝායුතෝ භවතු සාදු සාදු මගේ බුද්ධ ශාසනයේ සුසීම ධර්මයේ සරසීම කරවා සාදු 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 සුපත් අමල කතුරු කුලන් ඉපා අද පස්සේ ළමයි ඉන්නවනේ මෙන්ට ටික විතරක් අතනින් අරන් අපේ ධම්ම රත්නත හාමුදුරන්ට වන්දනා කරන්න දෙකල පිරිකර ටික පූජා කරන්න සාදු සාදු අනුමෝදාමි සාදු අනුමෝදි තබ්බං සුඛී හොන්තු කමාමි කමි තබ්බං සුඛී හොන්තු සුඛී හොන්තු අභිවාදන සීලිස්ස නිච්ඡං වදාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයු වන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති නේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු නිබ්බාන පච්චා හෝතු නිබ්බාන පච්චා හෝතු නිබ්බාන පච්චා හෝතු තෙරුවන් සරණයි.